ඔබතුමිය දැන් ලංකාවේ දේශපාලන තුළ පාර්ලිමේන්තුව නියෝජනය කරන බොහොම සුවිශේෂී කාන්තා චරිතයක් නිසා දැන් අපි ලංකාවේ දේශපාලන කාන්තා නියෝජනය ගැන දැන් හැමදාම කතා කරනවා. අර මම අර කිව්වා වගේ ලංකාවේ පළවෙනි අගමැතිනේ ලෝකෙ බිහි වෙනවා ලංකාවෙන්. ඊට පස්සේ ජනාධිපතිනියකුත් බිහි වෙනවා. හැබැයි අද වෙනකොටත් කාන්තාව මතනේ ලංකාවේ පාර්ලිමේන්තුව ගත්තොත් 225න් 10%ක්වත් නැහැ ප්‍රතිශතය ගත්තොත්. එතකොට ගොඩක් වෙලාට මේක 5-7 අතර දෝලණය වෙනවා. මොකක්ද හේතුව මේක? මේක වැඩි වෙන්නේ නැත්තේ මේක පීතෘමූලික සමාජයක් නිසාද? නැත්නම් මේ ඇයි මේ කඩේම පසු කරන්න බැරි? හේතු දෙකක් තියෙනවා. එකක් දේශපාලනය ගැන තියෙන පිළිකුල් බව. කියන්නේ දේශපාලනය කියන්නේ හොරු ඉන්න හොඳ මිනිස්සු ඉන්න තැනක් නෙමෙයි කියලානේ සමාජයේ සාමාන්‍ය මතය. ඒතර ගැහණියෙක්ට ලහිරු එක තවත් අමාරුයි. මොකද ගැහණියෙක් සමාජය තුළ ගරුත්වය ලැබෙන්නේ එයා හොඳ වෙන්න ඕනේ. සදාචාරයේ යගේ ඉහළම තැනක තියෙන්න ඕනේ. හරි. ඒතර සදාචාරාත්මක නැහැ කියන දේශපාලනයට එනවා කියන්නේ ගැහණියෙක්ට කර කියන්නේ ඒක ලොකු අවදානමක්. ඒ සමාජ මතය නිසා. හරි. ඒක එකක්. අනිත් එක ප්‍රායෝගික ප්‍රශ්නක් තියෙනවා. හරි. අපි ගැහණු හැටියට අපිට එක කාර්යභාරයක් නෙවෙයිනේ තියෙන්නේ. හරි. පිරිමින්ට තියෙන ඒ නිදහස නැහැ. අපිට තියෙන සුරැකුම් වැඩවල තියෙන බලපෑම නිසා. දරුවා හදාන බලාගන්න ගෙදර වැඩ ටික කරන්න ඒ ඔක්කොමත් කරන්න ඕනේනේ. ඒවා අපේ අතින් කෙරුන් නැත්තං සමාජයෙන් නැවතෙනවා ලොකු පීඩනයක්. කවදාකවත් ලහිරු ඔයාගෙන් අහන්න නැතුව ඇතිනේ කොහොමද ඔයා හෝම් ලයිෆ් එක බැලන්ස් කරන්නේ කියලා අහනවා. අඩුයි. හරි. ගැහණියෙන් අනිවාර්යයෙන්ම එක අහන එකක්. හරි. කොහොමද ඒක? එතකොට අපිව පෙළඹෙනවා හැමතිස්සෙම ඒක බැලන්ස් කර බැල මම නම් හිතන්නේ ඒක බැලන්ස් කරන්න පුළුවන් කියලා මේ තනියෙන්. හරි. ඒක සමාජයකට වැඩගැහෙන්න ඕනේ. හැබැයි අපි පෙළඹෙනවා. අපි එතකොට අපේ කරියර්ස් ගැන ගන්න තීරණ හැමතිස්සෙම අරකත් ඔළුවේ තියාගෙන ගන්න. දෙකම කරන්න පුළුවන්. දේශපාලන ජීවිතේක හරිම අමාරුයි. ඒක හරිම අමාරුයි. ඒක කරන්න. එතකොට ගැහැණුන්ට එන්න කියන්නේ ඒක ලේසි කළා නෑ. මං කියන්නේ තරුණියක් දරු පොඩි දරුවන් ඉන්න බ්‍රෙස් ෆීඩ් කරන එක්කෙනෙක් කොහොමද අපේ දේශපාලන මං කියන්නේ අපේ පාර්ලිමේන්තුවේ අඩුම තරමේ දේකයා එකක් නැහනේ. හරි. ඒක මන්ත්‍රීවරියන්ටත් බලපානවා. එතන වැඩ කරන අනිත් ගැහැණුන්ටත් බලපානවා. මෙන්න නීතිය හදන ඉහළම තැන. දේකයා එකක් නැහැ. එතන ඉන්න තරුණ පියවරුන්ට උනත් මං කියන්නේ තාත්තලට උනත් ඒ ප්‍රශ්නේ තියෙන්න පුළුවන්. හරි. ඒ වගේ ප්‍රායෝගික ඒවා තියෙනවා. අනිත් එක තමා අපේ දේශපාලනයේ තියෙන දේශපාලන සංස්කෘතිය තියෙන ප්‍රචණ්ඩත්වය. දැන් අර ඔය මනෝජලට, රායිලට, නිලාන්තිලට වෙන දේ. කවුද කැමති? කවුද කැමති එහෙම එකට තේරීමක් කරන්න? විශේෂයෙන්ම ඒ දේශපාලන පක්ෂය ඇතුළේ එක වෙනකොට හරිම අමාරුයි දරාගන්න. අපේ අයට තියෙන ලොකු වාසියක් තමයි ඒගොල්ලෝ දන්නවා පක්ෂයෙන් ඒගොල්ලෝ ආරක්ෂිතයි කියලා. පක්ෂය තුළ ඒගොල්ලන්ට එහෙම දෙයක් වෙන්නේ නැහැ කියන විශ්වාසය පක්ෂය ඒගොල්ලෝ ආරක්ෂා කරනවා කියන එකත් එක්ක. ඒකට එළියට නෙමුණ දෙ පක්ෂය ඇතුළෙත් එහෙමනම් අතිශයින්ම අමාරුයි. හරි. ඒ ඔය කියපු කාරණාවත් එක්කම දැන් ඔන්ලයින් හැරස්මන්ට් සහ අඩත්තේට්ටම් කියන දේ ඔබ කාන්තාවකට සහ ලංකාවේ කාන්තා පාර්ලිමේන්තු නියෝජිතවරයෙකුට කොහොමද දකින්නේ? ඒක පාලනය විය යුතුයි කියලා මම හිතනවා. විශේෂයෙන්ම ඔන්ලයින් දරුවන්ව යොදවන එක, ගැහැණුන්ට වෙන හිංසනය, ඔය ෂේමින්, බුලින් නේ, ඒ වගේ හැරස්මන්ට්, ඒවට එරෙහිව නීති තියෙන්න ඕනේ. ඒවා අනිවාර්යයෙන්ම පාලනය විය යුතුයි. නීතියක් තියෙන්න ඕනේ. හැබැයි ලහිරු මම හැමතිස්සෙම හිතන දෙයක් ඕවා නීතියෙන් විතරක් පාලනය කරන්න බෑ. ඒකට සමාජයේ ඔන්ලයින් ලිටරසි එකක් තියෙන්නත් ඕනේ. ඔන්ලයින් සදාචාරයක් තියෙන්නත් ඕනේ. සාක්ෂරතාවයක් තියෙන්නත් ඕනේ. සාක්ෂරතාවයක් තියෙන්නත් ඕනේ. ඒක හදාන්න පුළුවන් නීතියෙන් නෙවෙයි. ඒක අපේ අධ්‍යාපනය තුළ, අපේ සමාජයේ ආකල්ප තුළින් ඒක හැදෙන්න ඕන දෙයක්. අනිත් එක ඒවා හසුරුවන ව්‍යාපාරවලටත් යම් වගකීමක් තියෙනවා. ඒ කම්පනීස් වලට උනත් මේවා පාලනය කරන්න වගකීමක් තියෙනවා. හරි. දැන් අපි කිමුකෝ දැන් අපි දන්න දෙයක් තමයි ලෝකේ සමීක්ෂණ වාර්තාවලින් 52% සමාජ මාධ්‍ය පරිශීලනය කරන්න ඇවිල්ලා ආසියාව ප්‍රමුඛ
රටවල් මේක නිකන් ගෝලීය දකුණ. හැබැයි ගොඩක් වෙලාවට මේ ප්‍රතිපත්ති තාමත් තියෙන්නේ ගෝලීය උතුරට සාපේක්ෂව. මොකද හේතුව? ඇයි ඇයි වැඩි ප්‍රතිශතයක් ඉන්නවා නම් ගෝලීය දකුණේ? ඇයි මේ ප්‍රතිපත්ති ගෝලීය උතුරට තාමත් නැඹුරු? මම හිතන්නේ අපේ ඔන්ලයින් සාක්ෂරතාවය අඩුයි. දැන් සමහර වචන අපි දකින්නවා, සමහර වචන පාවිච්චි කරන්න පුළුවන්, ඒක සමහරු ගෝලීය උතුරත් එක්ක ඒක හොඳයි කියලා කියනවා. ඔව්. කාන්තාවන්ටම සමහර පාවිච්චි කරන යොදා ගන්න වචන. ඔව්. ඔව්. හරි, එකක් සාක්ෂරතාවය අඩුයි සහ මෙහෙම එකක්ත් තියෙනවා. දැන් ඒ දැන් ඔය ගෝලීය උතුරේ ඒ භාෂාව හසුරුවන විදියත් එක්ක ඒ ව්‍යාපාරවලටත් ඒවා පුරුදුයි. කියන්නේ ඒකට මැදිහත් වෙන්න ලේසි. දැන් අපි මෙතන කරන කියන සමහර සිංහලෙන් දෙමළෙන් කියන ඒවා ඒගොල්ලන්ට අහු වෙන්නේත් නැහැ. ඒ නිසා මෙහෙම ලොකු සාකච්ඡාවක් ඒ කමියුනිටි එක තුල ඇති වෙලත් නැහැ කියලා. ලැන්ග්වේජ් එකත් බලපානවද කියලා? ලැන්ග්වේජ් එකත් බලපානවා කියලා මට හිතෙනවා. ලැන්ග්වේජ් එකත් බලපානවා. මේ ලිටරසි සාක්ෂරතාවය ගොඩාක්ම බලපානවා. එහෙම සංවාදයක් අපි තුල අපේ ඇති වෙලා නැති නොවීමට. හරි. ඒතකොට සමහරක් වෙලාවට කියන්න පුළුවන් මේවා නිකන් අපිට මෙච්චර ප්‍රශ්න තියෙදි මේක එච්චරම මොන ප්‍රශ්නද කියලා හරි මේ ගෝලිය දකුණයි ගෝලිය උතුරයි පාටලෝකේ න හරි මේ ඔන්ලයින් එකේ වෙන දේවල් ගැන මේ මේ දා වේල කන්න බැරුව දඟලන ඉන්න මිනිස්සු ඉන්න රටක කියලා එමත් හිතෙන්න පුළුවන්. බෑ එහෙමම ගන්න බෑ කියලා මම හිතන්නේ. කොහේ ඒ ඔන්ලයින් කියන්නේ මේ ඩිජිටල් ලෝකේ දැන් අපිටත් ගොඩ අදාළයි. එහෙම අදාළ නැහැ කියන්න බෑ. ඉතින් ඒ සාක්ෂරතාවය නැතිවීම ඇත්තටම ප්‍රශ්නයක්. හරි. NPP ආණ්ඩුවක් આવොත් ඔන්ලයින් සේෆ්ටි බිල් එක අකුල ගන්නවද? මේ තියෙන එක අනි ඔව් මේ තියෙන එක පවත්වාගෙන යා යුතු එකක් නෙවෙයි කියලා අපි නම් හිතන්නේ. මේක මේක ගැහැණුන් හෝ ළමයින් හෝ ඒවා ආරක්ෂා කරන්න ආපු පනතක් නෙවෙයි. ඒක සම්පූර්ණයෙන්ම ඒක ප්‍රකාශනය අදහස් දැක්වීමේ නිදහස සහ දේශපාලන ප්‍රතිවාදියා පාලනය කිරීමට ආපු පනතක්. ඔබතුමගේ ඉදිරි මැතිවරණ ප්‍රචාර කටයුතු වලදී මේක ප්‍රතිඥාවක් හැට දෙන්නට ඔබතුමිට පුළුවන්ද? ඇත්තටම අපේ නීතිඥ කණ්ඩායම මේ වෙලාවේ දැන් ඇවිල්ලා තියෙනනේ පනත් රාශියක් මේ කාලය තුල. ඒවා ස්ටඩි කරමින් ඉන්නේ අපේ ස්ථාවරය කුමක් විය යුතුද කියන එක. ඒවා පිළිබඳ ඉතින් ඒ අනුව අපේ මැතිවරණ ප්‍රකාශනය තුල අපි අයින් කර යුතු ඒ පනත් මොනවද, වෙනස් කළ යුතු ඒවා මොනවද කියන එක ඉදිරියට මට කියන්න පුළුවන් වෙයි. අද තාම අපි මොකද මේක පනතක් නෙවෙයි සහ අපි බලාපොරොත්තු වෙන අලුත් ව්‍යවස්ථාවක් ගේන්නනේ. ඉතින් ඒ අලුත් ව්‍යවස්ථාවේ කොහොමද මේවා ඇතුල් වෙන්නේ කියන එක ගැන නිශ්චිත අදහසක් අපිට ඉදිරියට දෙන්න පුළුවන්. සමහර ඒවා රිපීල් කරන්න වෙනවා. මම හිතන්නේ ඔන්ලයින් එක එකක් ත්‍රස්ත විරෝධී පනත අනිත් එක.